මේ රජගහ නුවරට බෝසත් අවදීත් වඩිනකොට මේ ආවට මිනිස්සු විශ්මයටපත් වුණා. බලන්න කිව්වා ඔය වඩින්නේ දෙවියෙක්වත්ද ගාන්ධාරයෙක්වත්ද කියලා. එයි එවැනි දෙතිස්සක් මහා පුරුෂ ලකුණින් බබලන ඒ ශ්‍රමණයන් වහන්සේ නමක් පෙර මේ රටේ අය දැකලා තිබුණේ නෑ. පින්නතුනේ බෝසත් අවදීදී සම්බුද්ධත්වයට පත්වුණෙන් පස්සේ උන්වහන්සේ ගිජුගුළු පවුර වැඩ ඉන්නකොට බිම්බිසාර රජතුමා විසින් තමයි පදිපෙළ තනලා දුන්නේ. පින්නතුනේ එදා භාගතුන් වහන්සේ ගිජුගුළු පවුර වැඩ ඉන්නකොට බිම්බිසාර රජතුමාගෙන් කරුණු දැනගත්තු දිනගෙන දැනගන්න ඕනේ කියලා හිතුණු සෝන කුමාරයාටලු ගෘහපතිවරු 500ක් දෙනා පින්නතුනි භාගතුන් වහන්සේ මුණ ගැහෙන්න යන්න ආවේ මේ ආකාරයටයි. හැබැයි අද වගේ එදා යන්න බැරුව ගියා. මේ කඳු පාමුල වැඩ හිටියා භික්ෂුන් වහන්සේ නමක් සාගත කියලා. අන්නේ සාගත ස්වාමීන් වහන්සේට ස්වාමීන් වහන්සේව දැනුවත් කරන්න උනා මේ ආපු 500ක් ඇතුළු පිරිසට අපි ආවේ පිනගෙන දැනගන්නයි කඳු මුදුනේ වැඩ ඉන්න ඒ බුදුරජාණන් වහන්සේගෙන් බිම්බිසාර රජතුමාගෙන් තමයි අපිට මේ පණිවිඩේ ලැබුණේ කිව්වා. එක පාට පින්නතුනේ ඒ පණිවිඩේ ගත්ත සාගත ස්වාමීන් වහන්සේ මේ මහ පොළොවේ මෙතනින් කිමිදුණා. මතුනේ ගිජුකුළු පව්වේ භාගතුන් වහන්සේ වැඩ සිටි කුටිය ළඟින්. භාගතුන් වහන්සේට කරුණු කියලා ආරාධනාවක් කළා. ආසනයකුත් අරගෙන අහපව් මෙතනින් මතුණා මේ පාමුලේ. පින්නතුනි ආසනේ පනවලා තිබුණා. සුළු මොහොතකින් බුදුරජාණන් වහන්සේ පනවපු ආසනයට වැඩම කළා. භාගතුන් වහන්සේ විමසලා බැලුවා මේ පිරිස දැන් ඒ උතුම් සද්ධර්මය අහන්න සුදුසුද කියලා. හැබැයි කිසි කෙනෙක් ධර්මය අහන්න සුදුසු නෑ කියලා අපිට නොතේරුණාට බුදුරජාණන් වහන්සේ පිරිස ගැන ඉදා දැනගත්තා. අන්න ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ කතා කළා පින්වත් භික්ෂුව මෙහෙ එන්න. කාටද? සාගත ස්වාමීන් වහන්සේට. ප්‍රාතිහාර්යයක් පාන්න කිව්වා. අහසට පැන නැග්ගා. පින්නතුන්නේ පෙළහැර පාපෝ ඒ සාගත ස්වාමීන් වහන්සේ අහපව් වැඩම කරලා ශ්‍රීපතුල් අරගෙන වන්දනා කරලා කිව්වා මේ මාගේ ශාස්ත්‍රුන් වහන්සේ මම ශ්‍රාවකයා වෙමි. මේ සියලු ධර්මයන් මුල් තථාගතයන් වහන්සේ මුල් කරගෙනයි තියෙන්නේ කියලා ඒ කියනකොට බැලුවා අර 500ක් පිරිස ශ්‍රාවකයන් වහන්සේ නම මෙහෙමනම් ශාස්ත්‍රුන් වහන්සේ කොහොම ඇද්ද? අන්න අර පිරිසගේ හිත ධර්මය අහන්න නැමුණා. අනේ වෙලාවේ බුදුරජාණන් වහන්සේ සෝන ඇතුළු පිරිසට ඒ අසිරිමත් අනුශාසනාව කළා. චතුරාර්ය සත්‍ය ධර්මයේ දේශනා කළා. සියලු දෙනාම පින්නතුනේ පැවිදි උපසම්පදාව ලබා ගත්තා. හැබැයි සෝන ස්වාමීන් වහන්සේට දිවි පරදුවට තියලා මේකේ නිදහස් වෙන්න වීරියක් ඇති වුණා. හැබැයි පින්නතුනේ ඒ වීරිය ප්‍රතිඵල ලැබුණේ නැහැ. කකුල් පැලිලා ලේන්න පටන් ගත්තා. භාගතුන් වහන්සේ දැක්කා මේ සෝන ස්වාමීන් වහන්සේගේ වීරිය. සෝන ස්වාමීන් වහන්සේ ළඟට වැඩම කරලා ඇහුවා පින්වත් භික්ෂුව ඔබ ගිහි ගෙදරදී වීණාව යන දක්ෂ කෙනෙක් නේද කියලා. ඒ වීණාවේ තද කෙරුවොත් සද්ද මිහිරට එනවද කියලා ඇහුවා. නෑ කිව්වා. තත් දුරුල් කරොත් ඒත් නෑ කිව්වා. පින්නතුනේ දා බුදුරජාණන් වහන්සේ සෝන ස්වාමීන් වහන්සේට වීණාව උපමාවට අරගෙන අන්ත දෙක බැහැර කරමින් ඒ මෙදුම් පිළිවෙත ආර්ය ශ්‍රාංගික මාර්ගය ප්‍රකට කරලා දුන්නා. පින්නතුනේ සියලු කෙලෙස් නැසලා උතුම් අරහත්ත්වයටපත් වුණා. හැබැයි පින්නතුනේ ඒ සෝන ස්වාමීන් වහන්සේට ඇවිද ගන්න බෑ, කකුල් පුපුරලායි තිබ්බේ. ඒ නිසාම භික්ෂුන් වහන්සේලා භාගතුන් වහන්සේගේ අවසර ඉල්ලුවා මේ පින්වත් සෝන ආයුෂ්මතුන්ට පාවහන් යුගල අනුදැන වදාරන්න කියලා. භාගතුන් වහන්සේ ඔන්න පාවහන් භික්ෂුන් වහන්සේලාට කැපයි කියලා අනුදැන වැදෑරුවා. පින්නතුනේ හැබැයි එදායින් පස්සේ මේ අවට පිණ්ඩපාතේ වඩින ඒ භික්ෂුන් වහන්සේලාව දකින්න පිරිස අපහදින්න ගත්තා. ඇයි අලුතෙන් පැවිදින මේ භික්ෂුන් වහන්සේලාට පූජා කරන්න ගත්තා රජවරු සිටුවරු අර ගෝණාන් වලින් හදාපුවා. එක එක වර්ණ ගන්න පුපුවා. අන්න එදා ඒක දැකලා බුදුරජාණන් වහන්සේ
මිනිහක් පැනෙවුවා මේ භික්ෂුවට කැප මේ ප්‍රත්‍යංශ දේශේ පටි දෙකකින් යුක්ත පාවහන් යුගලක් විතරයි කියලා. පින්නතුනි ඒ ආකාරයෙන් වස් කාල දෙකක් මට මතක හැටියට බුදුරජාණන් වහන්සේ අසිරිමත් සදහම් දේශනා කරමින් උන්වහන්සේ ප්‍රාතිහාර්යද පාමින් එදා සන්දාන කියන අර උපාසකයා මුල් කරගෙන පෙළහැරද පාමින් වැඩ සිටි අසිරිමත් පුණ්‍ය භූමියකයි අපි දැන් මේ නගින්න සූදානම් වෙන්නේ. ඒ පින්වත් ස්වාමීන් වහන්සේලා පෙරළු කරගෙන එදා රහතුන් වැඩ සිටි ඒ වගේම හේතෙන්ට අඩවියක් කියලා කිව්වේ. වෛශ්‍රවගේ දිව්‍ය රාජ්‍ය ඔය පව මුදල ආලෝකමත් කරගෙන ඇවිල්ලා මොකද වදාළේ? ආතානාතිද වදාළේ. බුදුරජාණන් වහන්සේ ළඟට මෙලා ආනන්ද පිරින්ද වැඩ සිටි ඒ පුණ්‍යවන්ත කුටිවන්තනා කරන්නයි අපි මේ බුද්ධං සරණී සිරස දරාගෙන ධම්මං සරණී සිත පහදාගෙන සංඝං සරණී සිවුරු දරාගෙන මේ තුන් සරණේ යමු අපි සෑම ගිජු කුළු පවට දැන් අපි එන්නේ බුදු සමිඳුන් වැඩි මගිනුයි යන්නේ මහරහතුන් හැම පෙලිසැදෙන්නේ රහතුන් වැඩි මග සිහියට එන්නේ ගිජු කුළු පව්වයි ඈත පෙනෙන්නේ පේවි එන්නයි අපි සැරසෙන්නේ ඒ කඳු මුදුනේ කුටිය තිබෙන්නේ බුදු රැස්මිහිදී එළිය වැටෙන්නේ දඹදිව් තලයේ සියලු සතුන්නේ පිනටයි බුදුවරු මෙහි වැඩ ඉන්නේ සම්මා සම්බුදු ගුණ සිහිවන්නේ ගිජු කුළු
සිරසයි අපි නම දින්නේ සමිඳු දකින්නට මිනිසුන් එනවා බණ අසනා විට සිත පහදිනවා සසරෙහි දොස් දැක බිය ඇති වෙනවා මේ බුදු සසුනේම නිවන් දකින්නවා සරියුත් මුගලන් රහතුන් වඩිනා රාහුල කස්සප රහතුන් වඩිනා නිකෙලෙස් සිත් ඇති රහතුන් වඩිනා අපි යමු ඒ මග රහතුන් වඩිනා ලංකාදීපෙට සමිඳු වඩින්නේ සමනොල සිරසෙහි පාද තබන්නේ ඒ ගැන දැන් අපි සිහි කරමින්නේ කරුණා කරමින් කන්ද නගින්නේ බිම්බිසාර රජු මේ මග යන්නේ ගල් පඩි සවි කොට පාර තනන්නේ සමිඳු දකින්නට කවුරුත් යන්නේ අමා නිවන් දෙන දහම අසන්නේ දවසක් සමිඳුන් සක්මන් කළ විට දෙව්දත් එය දැක නැග්ගා කන්දට පලි අරගන්නට සිතමින් හැම විට හෙළුවා
ගල් කුල සමිඳුන් සිරසට පුදුමයි පුදුමයි බුදු ගුණ පුදුමයි වලකන්නට එය ගලක් මතුව එයි ඒ ගල මත ගල වැටි බැහැර යයි සමිඳු නසන්නට ඔහුට නොහැකි වෙයි රජගහනුවරේ සමිඳු වඩින්නේ නාලාගිරියතු මත් වී එන්නේ සමිඳු නසන්නට මාන බලන්නේ බුදු ගුණ අභියස දමනය වන්නේ ගිජු කුළු පව්වේ හිමි වැඩ ඉන්නේ සතර වරම් මහා දෙවිවරු එන්නේ ආටානාටිය පිරිත කියන්නේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ වැඩ සිටියා ගිජුකුළු පව්ව මුදුනේ හිටියා සුගන්ධ කුටිය මම වන්දනා කරමි මම නමස්කාර කරමි මාගේ නමස්කාරය වේවා සාදු සාදු පිළිච්චිනි සමගී රැස්වෙන සමගී විසිරෙන කුල කාන්තාවන්ට ගෞරව කරනවාද? ඒ වගේම පණවනත නීති ආරක්ෂා කරනවාද? නිතරම සබ්‍රහ්මචාරීන් වහන්සේලා වඩම්මගෙන දම්පැන් පුදන්න උත්සාහ කරනවාද? පින්නතුනි බුදුරජාණන් වහන්සේ වදාලා මේ අපරිහානීය ධර්ම තියෙනකම් ලිච්ඡවීම කාවටවත් ආක්‍රමණය කරන්න බෑ. සුනීත වස්සකාර මාතුරු කියනවා මේ අපරිහානීය ධර්මී එකක් කර තිබුණොත් ඒ අය රැකෙනවා ආරක්ෂා කරන්න. ඒ අයව ආක්‍රමණය කරන්න බෑ. හැබැයි ලාභ සත්කාර දීලා පිරිස බිඳෙව්වොත් ඔන්න පුළුවන් කියනවා ආක්‍රමණය කරන්න. එදා භාගතුන් වහන්සේ මේ ගිජුකුල්පව වැඩ ඉන්නකොට තමයි පින්නතුනි විසමුණු දිවි රාජය ඇවිල්ලා ආටානාටි කිව්වෙන් පස්සේ පහෝදා සංඝයා රැස් කරලා අනුදැන වදාළේ සිව්වණක් පිරිසට භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකාවන්ට කටපාඩමින් දරා ගන්න ආරක්ෂාව පිරිස පවතිනවා. අර අමනුෂ්‍යයන්ගේ කරදර ඇති වෙනකොට එයා තෙරුවන් සරණ ගිහින් සත්බුදුරජාණන් වහන්සේලා වන්දනා කරන කෙනෙක් නම් අන්න එයාලා හඬ නගලා කියනකොට මේ ආටානාටි
අර තුනුරුවන් කෙරේ පැහැදිච්ච යක්ෂ සෙන්පතිවරු කරදර කරන අමනුෂ්‍යයන්ව අල්ලලා හිර කරනවා කියලා වදාළේ. පින්නතුනි ආටානාටිය වදාළේද භාග්‍යවතුන් වහන්සේ මේ ස්ථානයේ ඉඳගෙන. ඒ වගේම දිනක් මොගල මහරහතන් වහන්සේත් ලක්කන මහරහතන් වහන්සේත් මේ ගිජුගුල පවුවේ ඉඳලා පිටපාති වඩිනකොට දැක්ක මස් ගුලියක් රෝල් වෙවි යනවා. අමනුෂ්‍ය ගිජුළු හිටියු කොට මස් කනකොට කෑ ගහනවා මස් ගුලිය අතපයිනේ. ඒ වෙලාවේ මොගල මහරහතන් වහන්සේ hina පහල කරනවා දැකලා ලක්කන ස්වාමීන් වහන්සේ අහනවා ඔබ වහන්සේ ආයුෂ්මතුනි මොකටද මේ hina වුනේ කියලා. භාග්‍යවතුන් වහන්සේ වැඩ ඉන්න තැනදී මේක අහන්න කියනවා එළිදරව් කරන්න කියනවා. මුගලන් මහරහතන් වහන්සේ කර්ම කීනකොට බුදුරජාණන් වහන්සේ වදාලා පින්වත් මහණෙනි පෙර ওই සත්‍යව තථාගතයන් වහන්සේ දැක්කා. නමුත් එළිදරව් කරේ නැහැ කියනවා. යම් කිසි කෙනෙක් මෙහෙම ප්‍රකාශ කරනකොට මෙහෙමත් අය ඉන්නවද කියලා සැක උපදවා ගත්තොත් එයා සැක කරන්නේ කවුරු ගැනද? තථාගතයන් වහන්සේගේ අවබෝධය ගැන. එයාට කාලාන්තරයක් දුක පිණිස අහිත පිණිස පවතිනවා කියලා භාග්‍යවතුන් වහන්සේ වදාළා. ඒ වගේම പ്രേත වස්තු භූමිය භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන්නට යෙදුණා. මේ පිටුතුන් අහලා ඇති අර කාශ්‍යප බුදුරජාණන් වහන්සේ කාලේ සීලේ වරද්දාගත්ත භික්ෂුන් වහන්සේලා වගේක් මේ ගිනිගෙන අහසේ වඩිනකොට පෙන්වුවා. ඒ ආකාරයෙන් പ്രേත වස්තු භූමියක් දේශනා කරන්නට යෙදුණු ස්ථානයක් තමයි භාග්‍යවතුන් වහන්සේ මේ ගිජුගුල පවි වැඩ ඉන්නකොට. පින්නතුනි වර්තමානයේ ඒ ප්‍රේතයන්ගේ අඩවිය කියන එක ප්‍රකට දෙයක්. ඒක කාන්තාවක් ඇවිල්ලා මේ අර කැම්මිට වැඩි පුරුදු ලොකුයි කියන කටින් පන්න ඒ අපබ්‍රාන්ස් එළියට අතුරු ගහමුණා මේකෙදි. දවල් 12:00මාරේ හොයා ගන්න. මේ ඉන්නකොට අතුරු ගහමුණා. හැබැයි හොයා ගන්නකොට තරුණ දුව හොයා ගන්නකොට පිස්සු. හොයා ගන්නකොට පිස්සු කාන්තාව. අන්තිමට අපි වෙනම ෆ්ලයිට් එකක් බුක් කරලා අරගෙන ගියේ. ඉතින් ඒකයි අර මම මුලින්ම කිව්වේ අපිට කටවරද්දගෙන හිත අපහැදිලා මේ ගමන යන්න බෑ. ඒ නිසාමයි මේ ස්වාමීන් වහන්සේලා හැමතිස්සෙම හිත පහදවගෙන මේ ගමන අරගෙන යන්න උත්සාහ කරන්නේ. ඉතින් මේ පොඩකට පැත්තේ පේන ඉසිකිලි පර්වතයේ උඩ තනවලා තියෙන ජපානයේ ශාම චෛත්‍යයක්. අපි පහළට බහිමු. ඒ බුද්ධ ශාසනයේ ධර්ම සම්පතියාණන් වූ ඒ සාරිපුත්තයන් උතුම් අරහත් වේ සාක්ෂාත් කළ ඒ සාරිපුත්ත මහරහතන් වහන්සේ උතුම් අරහත් වේ සාක්ෂාත් කළ පුණ්‍ය භූමිය වන්දනා කරගෙන පහළට යමු. ආනන්ද කුටියේ ගෞරවයෙන් ඒ ධර්ම භාණ්ඩාගාරික වූ ඒ සද්ධර්මයේ මතකේ රඳවාගෙන ඉඳලා භාග්‍යවතුන් වහන්සේට උපස්ථාන කරමින් වැඩ සිටි ආනන්ද තෙරුන් වැඩ සිටි කුටිය තමයි මේ කවුරුත් ගෞරවයෙන් වන්දනා කරගෙන සනසන මේ පිටුතුට මතකයි එදා නාලන්දාවේ අපි අහලා තිබුණා අඹයාළුව දෙන්නේ කියන්නේ කවුද? උපතිස්සකෝලිත මේ දෙන්න ජීවිතේට අරුතක් හොයාගෙන ගිරජ්ජ සමාජ්‍ය කියන නැකත් කෙලිය බලන්නයි එදා ගියේ. එන්නතුනේ නැකත් කෙලිය අවසානයේ මේ පින්වන්ත දෙන්නට තේරුණා එතන කිසිම හරයක් නැති වගේ. පින්නතුණින් පස්සේ මේ දෙන්න තීරණය කළා. ජීවිතේට මේට වැඩි අර්ථයක් තියෙන්න ඕන. පින්නතුණි එහෙම යනකොට ජීවිතේට අරුත් හොයන්න හම්බුනේ කවුද? සංජීව බෙල්ලට්ටි පුත්තව. සංජීව බෙල්ලට්ටි පුත්තගේ ශ්‍රාවකයෙක් බවට පත් වුණා. ටික ගලක් ගියා. එතන අර්ථවත් දෙයක් නොලබන බව මේ පින්නගේ පින්වන්තකමටම තේරුණා. පින්නතුණි දෙන්න දෙපැත්තකට කතිකා කරගෙන ගියේ. ඒ අර්ථවත් දෙවි යම් තැනකදී හම්බුනොත් මම ඇවිල්ලා ඔබට කියන්න කියලා දෙන්න දෙපැත්තකට වෙලා ගියා. පින්නතුනි එදා දැක්ක මේ පින්වන්ත උපතිස්ස තරුණයා සාන්ත උදුරන් නැති කෙනෙක් ප්‍රසන්න පෙනුමින් යුක්තව පාත්‍රයක් අරගෙන පින්ඩපාති වඩිනවා. ඉවසලා හිටියා. පින්ඩපාති කරගන්නකම්. පින්ඩපාති වළඳින ආකාරය දැකලා තවත් හිත පැහැදුනා. පින්නතුනි වන්දනා කරගෙන ඇහුවා ස්වාමීන් වහන්සේ කවුද? කාගේ ධර්මය පුරුදු කරන කෙනෙක්ද? පින්නතුනි දැනගන්න ලැබුණා. ඒ තථාගත බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෙක් බව. ඒ ගැඹීර ධර්මයේ කියන්නේ කියලා ඉල්ලා හිටනකොට ඒ උතුම් අරහත්ත්වේ සාක්ෂාත් කළ පළවෙනි මහරහතන් වහන්සේලාගෙන් එක්කෙනෙක් වෙච්චි අස්සජි මහරහතන් වහන්සේ කියන්නේ ඒ ගාම්භීර ධර්මයේ කියන්න මම දක්ෂ කෙනෙක් නෙමෙයි කිව්වා.
අනේ ස්වාමීනි ගැඹුරින් කියන්නේ මම දරා ගන්න කිව්වා. අන්න ඒ වෙලාවේ පින්තුනි මේ උනන්දු වෙන පින්වන්ත උපතිස්ස තරුණයාට උන්වහන්සේ වදාළා හේතු නිසා යමක් මේ ලෝකේ හට ගන්නවද? ඒ හේතු නිරුද්ධ වීමේ සියල්ල නිරුද්ධ වෙනවායි මගේ ශාස්ත්‍රඥ වහන්සේ දේශනා කරන්නේ. කිව්ව ගමන් අපිට නොතේරුණාට ඒ හේතු බල දහම උපතිස්ස තරුණයාට තේරුණා. ප්‍රත්‍යක්ෂණය කරලා වන්දනා කරපු ඒ කල්යාණ මිත්‍රයන් වහන්සේට වන්දනා කරපු උපතිස්ස තරුණයා ගියා. පින්තුනි අඹයාලුවට කල්යාණ මිත්‍රයෙක් වෙන්න කිව් ගමන් මේ දහම් ඇස අර කෝවිද තරුණයාට පහළ වුණා. සෝතාපන්න වූ මේ දෙන්න සෝතාපන්න වූ මේ දෙන්න පින්තුනි තමන්ට ගුරුවරුකම් දුන්න සංජය බෙල්ලටි ළඟට ගියා. සංජය බෙල්ලටි ළඟට ගිහිල්ලා කිව්වේ ඒ අමෘතය පිට ඒ උතුමයන් වහන්සේ සවැත්නුවර වැඩ ඉන්නවා. ඒ අමෘතය අපිට හම්බුණා අපි යමු කිව්වා. හැබැයි පින්තුනි සංජය බෙල්ලට පුත් ඇරුණකොට අනිත් සියලු දෙනාම පින්තිවිච්ච අය ඒ දෙන්න සමග එකතු වුණා. මේ උපතිස්ස කෝලිත කියන පින්වන්ත දෙන්න සමග එන කණ්ඩායම දැක්ක ගමන් බුදුරජාණන් වහන්සේ වදාළා පින්වත් මහණෙනි බලන්න කිව්වා ඉන දෙන්නේ. ওই දෙපළ තමයි කිව්වා මගේ බුද්ධ ශාසනේ අග්‍ර ශ්‍රාවක වෙන්නේ. ඒ හිතන් පික්කු කියලා කතා කරනකොට ඊටි බලන මේ පිරිසගේ විස බුදුනි පැවිදි උපසම්පදාව ලබා ගත්තා. එදා බුදුරජාණන් වහන්සේ ගිජුකුඩ පරු වැඩ ඉන්නකොට මෙන්න මේ කුටියේ උන්වහන්සේ වැඩ සිටියේ. පින්නතුනි ග්‍රීස්ම නිසාද උන්වහන්සේ ළඟ පැවිදි උපසම්පදාව ලබාගත් උපතිස්ස ස්වාමීන් වහන්සේ මෙතන භාගතුන් වහන්සේට පවන් සලමින් හිටියා. පින්නතුනි උපතිස්ස ස්වාමීන් වහන්සේගේ ඥාතිවන බ්‍රාහ්මණෙක් මෙතෙන් ඇවිල්ලා බුදුරජාණන් වහන්සේට වන්දනා කළා කියනවා බවත් ශ්‍රමණ ගෞතමයන් වහන්සේ මේ හැමෝම නොයෙකුත් දෘෂ්ටි වලට බැඳිලා. හැබැයි මම ඔය කියන එකම දෘෂ්ටියක්වත් රුචි නොකරන කෙනෙක් කිව්වා. බුදුරජාණන් වහන්සේ මෙයාගේ බුද්ධියට කතා කළා. කිව්වා ඔය කියන දෘෂ්ටිය ඔබ රුචි කරන කෙනෙක්. මොන දෘෂ්ටියද? කිසිම දෘෂ්ටියක් රුචි කරන්නේ නැහැ කියන දෘෂ්ටිය ඔබ රුචි කරන කෙනෙක්. අන්‍යයාගේ ඇස් ඇරුණා. බුදුරජාණන් වහන්සේ ඒ චතුරාර්ය සත්‍ය ධර්මයේ දේශනා කරන්න පටන් ගත්තා. සාරිපුත්ත මහරහතන් වහන්සේගේ තේර ගාථාවල සඳහන් වෙනවා. ලොකු ස්වාමීන් වහන්සේ නිසාවෙන් මේ පින්නතුන් එක අහන්න ඇති. එදා මගේ ශාස්ත්‍රඥ වහන්සේ දහම් දෙසමින් හිටියේ වෙනත් කෙනෙකුටයි. ඒ ධර්මයේ අරුත් වටහා ගන්න අදහසින් තථාගතයන් වහන්සේට පවන් සලන ගමන ඒ ධර්මයේ මුදුවට නුවණින් මෙනෙහි කළා. යෝනිසෝ මනසිකාරය කළා. ඒ බණ ඇසීම හිස්දයක් උනේ නෑ. සියලු කෙලෙසුන් ප්‍රහාණය කරමින් සියලු ආශ්‍රමයන්ගෙන් හිත නිදහස් කරගනිමින් ඒ අමා මහ නිවන සාරිපුත්තයන් වහන්සේ සාක්ෂාත් කළේ මේ දිනේදක. පින්තුනි එදා සාරිපුත්ත මහරහතන් වහන්සේ භාගතුන් වහන්සේ කොහොමද හැදෙන්නේ? සීතාපජි පික්කවේ සාරිපුත්තෝ ජනෙත්ති. අර සෝතාපන්න ඵලයට පත් කරන මේ ශාසනික ධර්ම බිහි කරන අම්මාගේ කිව්වා. පින්තුනි ඒ දහම් චක්‍රයේ ඒ ආකාරයෙන්ම ප්‍රවර්තනය කරන කෙනෙක් ඉති කවුද? සාරිපුත්තයන් වහන්සේ. ඒ ධර්ම සේනාධිපති වහන්සේ උතුම් අරහත්වේ සාක්ෂාත් කළ පුණ්‍ය භූමියයි මේ. ඒ මහරහත් ගුණයට අපගේ নমස්කාරය වේවා.